සාමාජික අංක 102 එච් ආරියරත්න මහත්මිය භාවනා ටීවී දායක සභාවට එකතු වෙලා සිටිනවා. ඔබතුමියට බොහොම පින් සිද්ධ වේවා. ඔබතුමියට මතක් වන මතක් නොවන මේ භවයේ පෙර භවයේ උරුමකම් කියන මියගිය පිරිසක් සිටී නම් ඒ සෑම සියලු දෙනාම තම තමන් කළාසේ අනුමෝදන් වේවා, දැක පැහැදේවා, පාරමිතා පූර්ණය කරගනිත්වා. ඔබතුමියට සහ පවුලේ අයට මේ මොහොත දක්වා ආශිර්වාද කළ ආරක්ෂා කළ ධර්මය දන්නා නොදන්නා දෙවිවරු සිටීනම් ඒ සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වේවා. ඔබතුමිය සහ පවුලේ අය අධිෂ්ඨාන කරන තුන්තරා බෝධියෙන් නිවී සැනසීම පිණිසත් පරිනිර්වාණය වනතුරා ගෙවෙන ගෙවී යන මොහොතක් මොහොතක් පාසා කරදර නැති බව, වරදක් නොමැති බව, පුණ්‍යවන්ත භාවයටම පත් වේවායි ආශිර්වාද කරනවා..